Travel with Tappachi YouTube channel එකත් සමග එකතු වෙලා ඉන්න ඔබ සැමට ආයිබෝවන්. අද මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට පෙන්නන්නේ ඇමරිකාවේ ස්නෝ වැටුණාම මේ ස්නෝ උඩ කරන සෙල්ලමක් ගැන. මේ සෙල්ලමට කියන්නේ ස්නෝ ස්ලෙඩින්. මේ ස්නෝ ස්ලෙඩින් ක්‍රීඩාව සඳහා ස්නෝ තියෙන බෑවුමක් අවශ්‍යයි. මේ ක්‍රීඩාවේදී කරන්නේ ඕගොල්ලෝ ප්ලාස්ටික් කාට් එකකට නැගලා ස්නෝ තියෙන කන්ද උඩ ඉඳන් පල්ලෙහාට ලිස්සන් එන එක. අපේ ගෙවල් ළඟත් මේ ස්නෝ තියෙන පොඩි කන්දක් තියෙනවා. දැන් මේ මමයි දූල දෙන්න ඒ කන්ද පැත්තට යන ගමන් මේ ඉන්නේ. මේ ක්‍රීඩාව කරන්න මගේ යාළුවෙකුත් එනවා කිව්වා. එයාගේ ළමයි දෙන්නත් අරගෙන. අපිට දවස් දෙකකට කලින් ලොකු ස්නෝ ස්ටෝම් එකක් ආවා. ඒකෙන් ගොඩක් ස්නෝ වැටුණා. ඒ හින්දා මේ කන්දේ ස්නෝ ගොඩක් තියෙනවා කියලා අපි හිතනවා. මම මේ වින්ටර් ස්ටෝම් එක ගැනත් වීඩියෝ එකක් කළා. ඔයගොල්ලෝ ඒක බැලුවේ නැත්නම් මම මෙතන උඩින් ලින්ක් එක දාන්න ඔයගොල්ලන්ට ඒක බලන්න පුළුවන්. අපි දැන් මේ ස්නෝ තියෙන පොඩි කන්ද ළඟට ආවා. එතන ඇත්තටම ගොඩක් කට්ටිය හිටියා. ගොඩක් අම්මලා තාත්තලා ඒගොල්ලන් ළමයි අරන් ඇවිල්ලා තිබ්බා. මේ කළු පාට වින්ටර් ජැකට් එකක් දාන් ඉන්නේ මගේ ලොකු දුව. ඕකේ. එයායි එයාගේ යාළුවයි මේ පල්ලෙහාට යන්න හදන ඉතිස්සලා. මේ කන්ද පොඩි වුණාට ඒ කන්ද ටිකක් ලොකු ස්ලෝප් එකක් තියෙනවා. ඒ හින්දා මේ කාට් එක ටිකක් හයියෙන් ගමන් කරනවා. අටි බලන්න. මෙතන පොඩි අය විතරක් නෙමෙයි මේ කාට් පදින ලොකෝ අයත් පදිනවා. ඉතින් අපි හිතුවා මේ කාට් එක පදින්න. මේ මම මේ කාට් එකේ යන ගමන් ඉන්නේ. ඒක හරිම අපූර්ව අත්දැකීමක්. අපි නිකන් පොඩි කාලේට අරන් ගියා වගේ හැඟීමක් දැනෙනවා. මගේ පොඩි දුව නම් මෙතන මුලින්ම යන්න ටිකක් බය වුණා. ඒකට හේතුව එයා ගිය අවුරුද්දේ ඇවිල්ලා මෙතන කාට් එකක් එයාගේ ඇඟේ වැදුනා. ඒකෙන් එයා පොඩ්ඩක් බය වෙලා ඉන්නේ. හැබැයි එයා මේ මගේ යාළුවාගේ දුවයි එයයි එක කාට් එක මේ ස්ලෝප් එක අඩු තැනකින් ගිහිල්ලා පොඩ්ඩක් පුරුදු වුණා. ඊට පස්සේ එයාගේ බය පොඩ්ඩක් නැති වෙලා එයා ටිකක් මේ ස්ලෝප් එක වැඩි තැනිනුත් කාට් එකේ ගියා. ස්ලෙඩින් කරන්න ඕගලන්ට කාට් එකට අමතරව ඕගලන්ට ඕන නම් ටියුබ් එකක් තුනක් තියෙන්න පුළුවන්. ස්නෝ ටියුබ් එක ඇත්තටම සේෆ්. ඒක කාගේ හරි ඇඟේ වැදුනත් ඒක රිදෙන්නේ නැහැ. හැබැයි මේ කාට් එක නම් කාගේ හරි ඇඟේ වැදුනොත් පොඩ්ඩක් රිදෙනවා.
මේ කාට් එකේ ඕගොල්ලන්ට ඉඳගෙන විතරක් නෙවෙයි දිගා වෙලා වුණත් එන්න පුළුවන්. මේ මගේ ලොකු දුව එයා කාට් එකේ දිගා වෙලා එන එකක් මම මේ වීඩියෝ කරන්නේ. අපි පැයක් විතර මේ ස්ථානයේ මේ ස්නෝ ක්‍රීඩාවේ යෙදුණා. හැන්දෑව වෙනකොට පොඩ්ඩක් සීතල වැඩි වුණා. අපි ඒ හින්දා ඉක්මනට ගියා. ඕගොල්ලෝ travel with අප්පච්චි YouTube channel එකත් සමග රැඳී සිටිනවා. ඉදිරියේදී මම දූල දෙන්නත් එක්ක ගිය සංචාරයන් ගැන වීඩියෝස් දාන්නම්. ඒවා ඔයගලන්ට නරඹන්න පුළුවන්.